පෞගිය සතිය බලපුවාම ඒ අලිය ගලෝලා ඒක එල්ලල දැන් ගෑස් ටැංකියක්. දැන් මම තමුන්නාසයට අද මේ මහනුවර ඉඳලා කියන්න කැමති. මේ ගෑස් ටැංකිය එල්ලනකොට පක්ෂේ මහලේකම් දන්නේ නැහැ රංග වණ්ඩාර මහත්තයා. අද රංග වණ්ඩාර මහත්තයා පැත්තකටලා ඉන්නවා. මම කියනවා රනිල් වික්‍රමසිංහ මහත්තයාට එක්සත් ජාතික පක්ෂය සහයෝග දෙනවා කියලා කියනවනම් රංග වණ්ඩාර මහත්තයාව ගෙනල්ලා වේදිකාවේ එක කතාවක් කරන්න කියලා අද මම රනිල් වික්‍රමසිංහ මහත්තයාට අභියෝග කරනවා. ගරු ඇමතුතුමනි, ඔබ මෙතෙක් වෙලා බලාපොරොත්තු වෙ සිටියේ ආදරණීය නායකත්වය රටේ තව දින කීපයකින් නේද වශයෙන්ම මේ රටේ නමවෙනි විධායක ජනාධිපති ධුරයට පත්වන සජිත් ප්‍රේමදාස මහත්මයාගේ සම්ප්‍රාප්ති සිදුවන මොහොත. සජිත් ප්‍රේමදාස මහත්මයාට සමග ජන බලවේගයට සමග ජන සන්දහනයට සජිත් ප්‍රේමදාස මහත්මයාට සජිත් ප්‍රේමදාස මහත්මයාට සමග ජන සන්දහනයට සමග ජන බලවේගයට සමග ජන බලවේගයට සජිත් ප්‍රේමදාස මහත්මයාට ඔබේ ආදරණීය නායකතුමාට අපේ ජනපතිතුමන්ට අපේ ජනපතිතුමන්ට සජිත් ප්‍රේමදාස මහත්මයාට ඉතිහාසගතයි මේ ආරම්භය. අපේ ආදරණීය නායකතුමාට සජිත් ප්‍රේමදාස මහත්තයාට අපේ ජනපතිතුමන්ට සජිත් ප්‍රේමදාස මහත්තයාට අපේ ජනපතිතුමන්ට අපේ ජනපතිතුමන්ට සජිත් ප්‍රේමදාස මහත්තයාට
ජයන් ජයම ජයන් ජයම වේවා ඔබේ ආදරණීය නායකතුමන්ට සමග ජනබලවේගයට ජය වේවා සජිත් ප්‍රේමදාසමෙත්තුමාට සමග ජන සන්ධානයට මහනුවර ජනතාවට කිරියල් අනුරතුමාට ඔබේ ආදරණීය නායකතුමන්ට සජිත් ප්‍රේමදාසමෙත්තුමාට ජයන් ජයම වේවා ජයන් ජයම වේවා දැස්රි ජයසග්‍රමෙත්තුමාටයි දැන් අවස්ථාව හොඳයි අපේ ලබන 22 වෙනිදාට මේ රටේ නියත ජනපති සජිත් ප්‍රේමදාස මැතිතුමාගෙන් අවසරයි මම ඉදන් මං කියාගෙන ආවේ පොඩි වෙලාවකින් මං කියලා ඉවර කරන්න මොකද හේතුව අද රනිල් වික්‍රමසිංහ මහත්තයාට තමන්ගේ එක්සත් ජාතික පක්ෂයේ ලේකම්ම ස්ටේජ් එකට නැග ගන්න බෑ ඇයියේ ගෑස් ටැංකිය කරේ තියාගෙන යන රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක මේ රටේ එක්සත් ජාතික පක්ෂය එකතු වෙන්නේ නැහැ අවුරුදු 30ක් එක්සත් ජාතික පක්ෂයට ජනාධිපති කෙනෙක් නැති කරුවා රනිල් වික්‍රමසිංහ මහත්තය පිටිපස්සේ තවත් එක්සත් ජාතික පක්ෂය යනවා නම් මට හරි කනගාටුයි මම ඒ නිසා තමුන්නාසලගෙන් ඉල්ලනවා මෙතන ඉඳලාද මේ මානුවර පූජා භූමියේ ඉඳලා මේ සුද්ධ නගරේ ඉඳලා මම මේ රටේ එක්සත් ජාතික පක්ෂිකයන්ගෙන් ඉල්ලනවා අවුරුදු 30කට පස්සේ එක්සත් ජාතික පක්ෂිකයන්ට අපේ මිනිහෙක් කියලා කියන්න පුළුවන් නායකයෙක් සජිත් ප්‍රේමදාස මැතිතුමාව ජයග්‍රහණය කරන්න පෙළගැහෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා ඒ වගේම මේ රටේ ඉන්න පොදු ජන පෙරමුණේ සහෝදරවරුන්ට මම කියනවා තව දුරටත් රනිල් වික්‍රමසිංහ පරදිනවත් බව දැන දැන පැත්තකට වෙලා ඉන්නේ නැතුව අර ජනතා විමුක්ති පෙරමුණ මේ රට විනාශ කරන්න කැසගවන පක්ෂයට කතර ගන්න නැතුව රටේ ප්‍රජාතන්ත්‍රවාදය දිනා ගන්න සජිත් ප්‍රේමදාස නායකයාට ජයග්‍රහණය සඳහා අවශ්‍ය ශක්තිය දෙන්න කියලා ආදරෙන් මම ඉල්ලනවා මම කියන්න කැමති මෙතනත් ඇති ආදරණීය සහෝදරවරු එදා අතපය කබල දාපු පළවෙනි 10 දෙනාට වෙඩි තියලා මරපු පළාත් සභා මැතිවරණය එදා තමුන්නාසර මතකයි 87 ඉන්දුලංක කිවිසු මැටද ගේනකොට ඒකට විරුද්ධව පෙරපාලි ගියාය ඊට පස්සේ ගිහිල්ලා මේකට සහයෝගය දීලා පළාත් සභාව ඉඳගත්තා තමුන්නාසර දන්නවා ඒ කාලේ ඉන්දියාවට විරුද්ධව ඉන්දියන් බඩු වර්ජනය කරන්න කියලා ඉන්දියන් බොම්බයි ලුණු වර්ජනය කරන්න කියලා කෑ ගාපු ජනතා විමුක්ති පෙරමුණ අද ගිහිල්ලා ඉන්දියාවේ සහයෝගය ඉල්ලනවා ලංකාවේ ජයග්‍රහණය කරන්න ඇමරිකන් විරෝධය ඇමරිකන් අධිරාජ්‍යවාදය කියලා කෑ ගාපු අය අද ඇවිල්ලා මෙතන කතා කරනවා තමුන්නාසරගේ ඡන්දය ගන්න ඇමරිකාවත් එක්ක එකට ගොදුලා වැඩ කරන්න මම කියන්නේ කැමති අනුරජිලානායක සහෝදරයට දැන් වැහිලා තියෙනවා පරදිනවායි කියලා දන්නවා ඒ නිසා පුළුවන් තරම් මාධ්‍ය වලින් සමාජ මාධ්‍ය වලින් හදන්නේ එයාලා දිනලා කියලා පෙන්වන්න ඒ නිසා තමයි මේ බය භීෂණය දැන් ඇති කරන්න හදන්නේ අද අනුරජිසානායක කියන්නේ පොල්පත් දිසානායක වෙලා තියෙන්නේ එයාගේ තමුන්නාස දකින්න ඇති හමුදා සාමූහිකය එයා ගිහිල්ලා ඊයේ මොකද්ද කිව්වේ හමුදාවේ ජෙනරාල්ලාට අභියෝග කරනවා මේ හමුදාව දෙකට බෙදන්න මේ හමුදාවේ අය හමුදාපතිවරුන්ට කියනවා උඹලා බලා ගනිල්ලා අපි දිනපුවාම උඹලා ඔක්කොම ඉවර කරනවා කියලා අනෙක් පැත්තෙන් කුරුණෑගල ඊයේ තිබුණ සම්පූර්ණ වේදිකාව විනාශ කරලා තිබුණා ගාල්ලේ වේදිකාව විනාශ කරලා තිබුණා ඒ විතරක් නෙමෙයි අඬ සහෝදරයා ගිහිල්ලා යාපනේ දමිළ ජනතාවට තර්ජනය කරලා තිබුණා මේගොල්ලෝ හදන්නේ හමුදාවේ සමාජිකයෝයි හමුදාවේ සාමූහිකයයි පොලිසිය සාමූහිකයයි ජයිපේ වෘත්තීය සමිතිනිකයි ජයිපේ විසින් අදලා තියෙන කොට්ටා සභාවයි එක්ක මේ රට පාලනය කරන්න නීතියක් නැති රටක් බවට පත් කරන්න